Hello guys, සාදරයෙන් පිළිගන්නවා SL Gaming Shadow YouTube channel එකට. ඉතින් ගොඩ කාලෙකින් ඔන්න ඉතින් අද අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් මේ වීඩියෝ එක ඉතින් මට සමා වෙන්න ඕන ඔයාලට මේ ළඟදි වීඩියෝ එක ගේන්න බැරි වුණාට. ඉතින් මේ වීඩියෝ එක තමයි අපි අන්තිමට දාපු රොබ් හීරෝ වීඩියෝ එකේ අන්ලිමිටඩ් මනි ගන්න ලින්ක් එක සහ ඒක ගන්නෙ කොහොමද කියලා. අපි ඉස්සෙල්ලාම අපේ ෆෝන් එකේ Chrome එක ඕපන් කරගන්න ඕනේ. Chrome එක හරි Google එක හරි. අපි Google එක ඕපන් කරගමු. ඊට පස්සේ මේකේ ගහන්න ඕනේ මෙන්න මෙහෙම සර්ච් හිස්ටරි එකට ගිහිල්ලා රොබ් පොඩ්ඩක් ඉන්න. හීරෝ වයිස් ටවුන් අර ගේම් එකේ නම, ඊළඟට අන්ලිමිටඩ් මනි ඇන්ඩ් ජෙම්ස් මේ තියෙන්නේ මෙන්න මේ පළවෙනි එකට අපි යනවා. ඊට පස්සේ මෙන්න තියෙන මේ මොඩ් එක අන්ලිමිටඩ් මනි මෙන්න මේ AN1 එකෙන් ගන්න. හැපි මොඩ් එකත් ඔයාලට ගන්න පුළුවන්. මම නම් සාමාන්‍යයෙන් ගන්න මේ AN1 එකේ. ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මේ මෙතන තප්පර ගානක් එනවා. මෙන්න මේ මේකේ APK එක ඔයාලට ඕන නම් මෙතන 6.8.9 ඔකත් ඔයාලට වෙනස් කරන්න පුළුවන් ඕන නම්. හරි දැන් මේක MB 138ක් වෙනවා. මේක මෙහෙම ඩවුන්ලෝඩ් දෙන්න තියෙන්නේ. ඩවුන්ලෝඩ්. ඊට මෙතන අපි ඩීටේල්ස් බලමු. Sorry guys, මෙන්න මේක ඩවුන්ලෝඩ් වෙනවා. අපි දැන් ඒක ඩවුන්ලෝඩ් වෙනකන් ඉමු. හරි guys, තව චුට්ටයි. අපි පොඩ්ඩක් මම වීඩියෝ 73ක් ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. 142න් භාගයක් ඩවුන්ලෝඩ් වෙලා තියෙන්නේ. මේ තියෙන්නේ මෙන්න ඒක. මේ තියෙන්නේ. ඔව්, sorry, sorry, sorry. මෙන්න මේක. 102ක් ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. හරි guys, දැන් ඔන්න ඕක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ හරියට මං ආයෙ පෙන්නන්නම්. මෙන්න මේක. මෙන්න මේ AN1 කියන එක මෙන්න මේ 6.8.9 කියන්නේ දැන් අලුත්ම අප්ඩේට් එක. හරි. හරි ගයිස්, ඔන්න අපේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වුණා. හරි. දැන් අපි කරන්න ඕනේ මේකෙන් අපි මෙන්න මෙහෙම අයින් වෙමු. මෙන්න මේකෙන් අපි මෙන්න මේ ආකාරයට මේකට ගිහිල්ලා අයින් වෙමු. මොක හරි දීලා. ඊළඟට අපි යන්න හදන්නේ දැන් මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. අපේ ෆෝන් එකට දැන් අපි ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. ඉස්සෙල්ලාම ඔයා හොයාගන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ ෆයිල්ස් එක. ෆයිල්ස්. හරි, මයි ෆයිල්ස් එක හොයාගන්න ඕනේ. කො මේ ෆයිල්ස් එක? මේ තියෙන අපේ ෆයිල්ස් එක ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. හරි. ඔන්න ඕකට යන්න ඕනි. ගියා. ඊළඟට මේකේ තියෙනවා ගයිස් මෙන්න මෙතන ඩොකියුමන්ට්ස්. ඩොකියුමන්ට්ස් නෙමෙයි, ඩොකියුමන්ට්ස් යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට දැන් අපි ඩවුන්ලෝඩ් කරපු නිසා ඩවුන්ලෝඩ්ස් වලට යන්න. ඒකට ගියා. ඊට පස්සේ මෙතන ඔයාලා යන්න ඕනේ. මෙන්න මේකේ තියෙනවා මෙහෙට ගියාට පස්සේ, ඔව් සෝරි. මෙහෙට ගියාට පස්සේ මේකේ APKs කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඔයාලගේ ෆෝන් එකෙත් මේ ආකාරයටම පෙන්නයි. මෙතන තියෙනවා APKs කියලා. ඒකට යන්න. ඊට පස්සේ දැන් ඔන්න ඔයාලට පෙන්නනවා මෙන්න මෙතන අපේ ගේම් එක මෙතන තියෙනවා APK එක. APK එකක් විදියට. හරි ගයිස්, දැන් අපි මේක ඉන්ස්ටෝල් කරගමු. මේක මෙහෙම ටච් කරන්න ඕනේ. ටච් කරාට පස්සේ ඔයාලට මෙතනින් එනවා මේ පැකේජ් ඉන්ස්ටෝලර් ඉන්ස්ටෝල් ඔහොම එකක් එයි. හරිනම් මෙන්න මේ පැකේජ් ඉන්ස්ටෝලර් කියන එක ඔයාලට එන්න ඕනේ. මොකක් හරි ඉන්ස්ටෝල් කරන්න ඔප්ෂන් එකක් ඔයාලට එනවා. මෙන්න මේ පැකේජ් ඉන්ස්ටෝලර් කියන එක එතනින් දෙන්න. හරි. දැන් ඔන්න මේක ඉන්ස්ටෝල් වෙනවා ඔයාලට පේනවා. හරි. දැන් ගයිස් මෙන්න මෙතනින් ඉන්ස්ටෝල් කියන එක දෙන්න ඕනේ.. හරි ගයිස්, දැන් ඔයාලට පේනවා ඉතින් මේක ඉන්ස්ටෝල් වෙනවා. මෙතන පොඩ්ඩක් හිර වෙනවා, ගණන් ගන්න එපා. හරි ගයිස්, ඉන්ස්ටෝල් වෙනකන් ඉමු. ඔයාලට කියන්න දෙයක් තියෙනවා ගයිස්. මේ APK එක ඩවුන්ලෝඩ් කරන්න කලින් අනිවාර්යෙන් ඔයාලා Play Store එකෙන් Rock Hero download කරලා තියෙනවා නම් අනිවාර්යෙන් ඒක මේ අන්ඉන්ස්ටෝල් කරන්න ඕනේ. අන්ඉන්ස්ටෝල් කරේ නැත්තම් ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න බෑ. ඉන්ස්ටෝල් කරගන්න අමාරුයි. හරි. දැන් මේ විදියට මේ මගේ ෆෝන් එකේ වෛරස් ස්කෑන් වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් අපි ඕපන් දෙමු. ඔන්න ගයිස්, දැන් මේක ඕපන් වෙනවා ගේම් එක. හරි ගයිස්, ඔයාලට පේනවා ඉතින් ගේම් එක ඕපන් වෙනවා. ගයිස්, මෙතන ප්‍රයිවසි පොලිසි වලට අපි ඇක්සෙප්ට් වෙමු. හරි ගයිස්, දැන් මේකේ අපි රෙකෝඩින් එකක් යනවා. පොඩි අර රෙකෝඩින් නෑ, ට්‍රේනින් එක. දැන් මේක ඔයාලට මං කරා වගේ අර මම අර ගන්න අරන් ගන්න මේ වාහන අරන් ඔයාලට කරේ. වාහන ගත්තා, ගන්ස් ගත්තා. ඔව් සෝරි. වාහන ගත්තා, ගන්ස් ගත්තා. එන්න ඒ වගේ ඔයාලට මේවා කරන්න පුළුවන්. මේකට වෙඩි තියාගන්න බෑනේ. හරි. හරි ගයිස්, ඔයාලට ඊළඟට මං දැන් ටක් ගාලා වීඩියෝස් ගේනවා. සමා වෙන්න ඕනේ වීඩියෝ එකක් ගේන්න බැරි වුණාට. හරි ගයිස්, දැන් ඔන්න අපි ආව පොඩ්ඩක්. දැන් අපි යමු මේකේ ෂොප් එකට. ඔන්න දැන් මෙතන ඔයාලට පේනවා ඇති. පොඩ්ඩක් මං පෙන්නන්නම්. ඔන්න මං දැන් ඔයාලට පෙන්නන්නම් ඉස්සෙල්ලාම. පෙන්නන්නම් දැන් මං මෙන්න නෝ සෝරි. මෙන්න එකක්, මෙන්න එකක්. හරි. මේ 8000 ගාණක් මේක බිංදුවයි. හරි. දැන් ඔන්න අපි මේකෙන් මොකක් හරි එකක් බයි කරමු. අපි බයි කරමු සාමාන්‍යයෙන් ඔන්න බලන්න දැන් අපි බයි කරමු මෙන්න මෙයා. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මේ රතු පාටට තියෙන අපිට කොහොමත් බයි කරන්න බෑ. හරිද? මෙන්න මෙතන ප්‍රයිස් එක වැටෙනවා ඔයාලට. මේ කොහොමත් අපිට ඕක බයි කරන්න බෑ. අපි ඒ වුණාට බයි දෙනවා. දැක්කද? දැන් ඔයාලා දකින්න ඇති බයි දීපු ගාම මෙන්න මෙතන අපේ මනීස් එක මේ මනි එක සල්ලි ගාන වෙනස් වුණා මේ. තේරුණාද? ඔන්න ඔය විදියට දැන් ඉතින් ආයෙ ඉතින් ඔයාලට කිසි ගේමක් නෑ. ඕන එකක් මේ ආකාරයට බයි කරගන්න පුළුවන්. මේ සල්ලි දැන් තාම මේ සල්ලි වෙනස් වුන්නේ නෑ. අන්න මං සල්ලි එක්කුත් බයි කරා. ඔන්න දැන් බලන්න හරියට මෙතන කියව ගන්නත් පුළුවන්, කියව ගන්නත් බෑ වගේ 1342.2ක් මිලියන් තියෙනවා. මේ මනි ඇන්ඩ් ගෙම්ස් තියෙනවා 1342. ඒ ගානම මම තියෙනවා. හරි ගයිස්, දැන් ඔයාලට ඕන වාහනයක් ඕන ඇඳුමක් අරන්න පුළුවන්. ඉතින් මේ APK එක ඩවුන්ලෝඩ් කරලා ගේම් එක එන්ජොයි කරන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා. මතක් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාගෙන තියාගන්න..